ක්ලාස් එක පාඩම් කරන කාලය වැඩි කරගන්නේ කොහොමද? පළවෙනියෙන් තේරුම් ගන්න ඕන කාරණාව තමයි අපි පැය 10ක් වැඩ කරත් වැඩක් නැහැ. අපි ඩීප් වැඩ කරේ නැත්නම් අපි ඩීප්ලි එන්ගේජ් වෙලා පාඩම් කරේ නැත්නම් ඔය පැය 10ක වැඩ ටිකම පැය 3කින් 4කින් කරන්න පුළුවන්. ඒක නිසා දවසේ මම පැය කීයක් පාඩම් කරනවාද කියන එක ඔයාට එක්සෑම් එකක හොඳ ලකුණු ගන්න තියෙන මිනුමක් නෙවෙයි. වැඩි ප්‍රමාණයක් පාඩම් කරන්න. ඒකේ කිසිම තර්කයක් නැහැ. ඔයාට පුළුවන් උපරිම කාල ප්‍රමාණයක් පාවිච්චි කරන්න. නමුත් ඔයා පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. මම කොච්චර එන්ගේජ් වෙලාද ඒ වැඩේ කරන්නේ? මගේ අවධානය කොච්චර තියෙනවද? පොඩ්ඩක් ඔයා මැනලා බලන්න. ඊළඟ පාර පාඩම් කරද්දී මම පාඩම් කරන එකේමද ඉන්නේ? පැයක් ගත්තාම අඩුම ගානේ විනාඩි 45ක් 50ක්වත් මම පාඩම් කිරීමටද යොමු වෙලා ඉන්නේ. මේක පොඩ්ඩක් හිතලා බලන්න. එන්න එතනින් පටන් අරගන්න. ඊට පස්සේ ටික ටික වැඩි කරන්න. මුලින්ම ඔයා දැන් පාඩම් කරන කාල සීමාව තියෙනවනේ. පැයක් වෙන්න පුළුවන්, පැය දෙකක් වෙන්න පුළුවන්. මෙන්න මේක fully deeply ඔයා immerse වෙලා ඒ වෙනුවෙන්ම කැප වෙලා වැඩ කරනවා. ඒක පොඩ්ඩක් කල්පනා කරලා බලලා ඊට පස්සේ පැය භාගේ පැය පොඩ ඇඩ් කරගෙන යන්න. එහෙම නැතුව අපි එක දිගට පැය 12ක් 16ක් පාඩම් කරත් තේරුමක් නැහැ. අපි ඒ වැඩේට fully engage වෙලා නැත්තම්.